අයිබෝන් සුබ දවසක් හැම දිනාටම අපි අද කතා කරනවා අපේ JIT සිලබස් එකේ එහෙම නැත්නම් අපි කියනවා සාමාන්‍ය තොරතුරු තාක්ෂණයේ විෂය නිර්දේශයට අදාළ පළවෙනි පාඩමේ අවසාන කොටස. එතකොට අවසාන කොටසේ අපි කතා කරනවා දත්ත හා තොරතුරු සම්බන්ධයෙන් ඒ වගේම අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා පරිගණක පිරිවිතර. එහෙම නැත්නම් අපි කියනවා කම්පියුටර් ස්පෙસિෆිකේෂන් කියලා. මේ ප්‍රධාන මාතෘකා දෙක අපි සාකච්ඡා කරලා අවසන් කරලා පළවෙනි පාඩම අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු මොකද්ද මේ data එකක්. එහෙම නැත්නම් දත්තයක් කියන්නේ කියලා නේද? data information යටතේ මම ඉස්සෙල්ලම දත්ත ගැන කතා කරන්නම්. එහෙම නැත්නම් data එකක් ගැන කතා කරන්නම්. Data can be defined as a representing of the raw facts such as quantities, characters or symbols on which operations that performed by the human or the computer, which may be stored in and transmitted in form of electronic signals and recorded on magnetic, optical, or mechanical recording media. පැහැදිලිද? දැන් data එකක් කියලා කියන්නේ අපි කියන විදිහට නම් ගත්තොත් මෙන්න මෙහෙම දෙයක්. පරිගණකය හා මිනිසා විසින් යම්කිසි ක්‍රියාවක් කිරීම සඳහා යොදා ගනු ලබන ප්‍රමාණයේ අනුලක්ෂණ හා සලකුණු වැනි ද මූලික කරුණු හැඳින්වීම සඳහා දත්ත යන වචනය යොදාගෙන. පැහැදිලිද? ඒතර මේ දත්තයක් කියලා කියන්නේ අපි කියන අමු ද්‍රව්‍යයක් කියලා. හරිද? ඒ කියන්නේ යම් කිසියම් වෙනස් කිරීමකට භාජනය නොවිච්ච දෙයක්. පරිසරයෙන් ලබා ගන්නා දේ ඒ විදිහටම තියෙනකොට අපි ඒකට කියන අමුද්‍රව්‍ය කියලා. පැහැදිලිද? ඒ අදාළ අමුද්‍රව්‍ය ඔයාලා විසින් යම්කිසි ක්‍රියාවලියකට භාජනය කරලා අපි නිෂ්පාදනයක් කරනවා. හරිද? අපිට ප්‍රයෝජනවත් නිෂ්පාදනයක් කරනවා. ඉතින් අපි ඒ වගේ දෙයකට කියන ইনফরমේෂන් එකක් කියලා, තොරතුරක් කියලා. ඒතකොට දත්තයක් හා තොරතුරක් අතර වෙනස කියන්නේ මේ දත්ත කියලා කියන්නේ මේ ලෝකේ තියෙන ඕනම දෙයක් දත්තයක් වෙන්න පුළුවන්. කෙනෙක්ගේ නමක්, හැඩයක්, වර්ණයක්, එතකොට මේ ලෝකේ තියෙන සත්තු, බිල්ඩින්ස් මේ කියන හැම දෙයක්ම දත්තයක් තමයි. නමුත් අපි මෙහෙම ගත්තොත් සමස්තයක් විතර ඔයාලගේ පන්තියේ ගණිතයේ විෂයට ලබාගත් ලකුණු ගත්තාම ඒ ලකුණු වල ඇවරේජ් එක. සාමාන්‍ය ලකුණු වල ඇවරේජ් එක ගණන සමස්ත ළමයින්ගේ ලකුණු ටික එකතු කරලා ඉන්න ළමයි ගානෙන් බෙදන්න ඕන. ඒතර ඔයා ගත්තේ මොනවාද? ඔයා ගත්ත data එක තමයි සියලු ළමයින්ගේ ලකුණු ටික. ඒතර ඔයා ඒ ටික ලකුණු ටික එකතු කරලා ළමයි ගානෙන් බෙදලා යම්කිසි ප්‍රතිඵලයක් ලබා ගත්තා. හරිද? ඒ ලබාගත් ප්‍රතිඵලය ඔයා ඉන්ෆර්මේෂන් එකක් හදාගත්තා ඇවරේජ් එක කියලා. ඒතර ඇවරේජ් එක කියලා කියන්නේ වටිනා ඉන්ෆර්මේෂන් එකක්. ඇත්තටම හිතන්න මම පන්තියකට ඇවිල්ලා අහනවා එක එක්කෙනාගෙන් ඔයාගේ ලකුණු කීයද? ඔයාගේ ලකුණු කීයද? එක එක්කෙනා ලකුණු කිව්වා. සමහරුන්ට හොඳ ලකුණු තියෙනවා, සමහරුන්ට අඩු ලකුණු තියෙනවා. හැබැයි මට එකෙන් ගන්න දෙයක් නැහැ. එහෙමද? ඒ වෙලාවේ අහලා ඉච්චරයි. නමුත් මට කිව්වොත් මෙන්න මේක තමයි මේ පන්තියේ ඇවරේජ් මාක් එක. ඒතර අපිට අවබෝධයක් තියෙනවා හරි සමස්තයක් විදිහටම ගත්තාම මේ පන්තියේ ළමයි ඉන්නේ මෙන්න මේ මට්ටමේ. එහෙනම් මේ පන්තියේ ළමයින්ට පටන් ගන්න ඕනේ උගන්වන්න මෙන්න මෙතනින්. පැහැදිලිද? ඒතර ඇවරේජ් එක වගේ දෙයක්. ඒක යම්කිසි ඔයාලා දත්ත ටික එකතු කරලා ඒ දත්ත ටික ක්‍රියාවලියකට භාජනය කරලා තේරුමක් තියෙන. ඒ කියන්නේ යම්කිසි valuable information එකක් build up කරා. හරිද? ඉතින් අපි ඒ වගේ දෙයකට කියන information එකක් කියලා. මේ පරිසරයේ නිකන් තියෙන ඒවාට අපි කියනවා දත්ත කියලා. ඒවා ක්‍රියාවලියකට භාජනය කරලා අපිට ලැබෙන ප්‍රතිඵලයට කියනවා information එකක් කියලා. එතකොට මේ information එකක් ගත්තාම නැත්නම් තොරතුරක් ගත්තාම අපි කතා කරනවා තොරතුරක තියෙන ලක්ෂණ. හරිද? එතකොට තොරතුරක් ගත්තාම වැඩිම ලක්ෂණ තමයි relevance. Relevance කියලා කියන්නේ information should be communicated to the right person. අදාළ වෙන්න ඕන. අපි ඔකට සිංහලෙන් කියනවා අදාළත්වය කියලා. දැන් හිතන්න මගේ JIT exam එකේ ප්‍රතිඵලය ලැබෙනවා. හැබැයි මගේ ඇඩ්මිෂන් නම්බර් එක මගේ නමට නෙමෙයි මගේ ප්‍රතිඵලය ලැබෙන්නේ. වෙන කාටද මගේ ප්‍රතිඵලය ගිහිල්ලා තියෙනවා. හැබැයි නමගම මගේ. ඒ කෙනාට වැඩක් තියෙනවා එයාගේ ප්‍රතිඵලය. කිසිම වෙලාවක එයාට මගේ ප්‍රතිඵලය අවශ්‍ය නැහැ. නේද? එතකොට මගේ එක්සෑම් එකේ ප්‍රතිඵල විතරයි මට අවශ්‍ය වෙන්නේ. හරිද? එතකොට තොරතුරක වටිනාකම රැඳී තියෙන්නේ අදාළ පුද්ගලයාට ඒ තොරතුර අතරපත් වුණොත් විතරයි. අපි ඒකට කියනවා relevance කියලා. එහෙම නැත්නම් අපි කියනවා අදාළත්වය කියලා. Accuracy. Information should be fair and free from bias. Bias mean the accuracy should be fair. Fair වෙන්න ඕනේ. එහෙනම් අපි කියනවා තොරතුරු සාධාරණ වෙන්න පක්ෂග්‍රාහී නොවෙන්න ඕනේ. ඒ කියන්නේ accuracy වෙන්න ඕනේ. ඒක grammatical errors වත් තියෙන්න බෑ. මේක කිසිම error එකක් නැතුව ඒ වගේම fair වෙන්න ඕනේ. ඒ වගේම free from bias. Bias වලින් free වෙලා තියෙන්න ඕනේ. ඒක එක්කෙනාට පක්ෂපාතී වෙන්න බෑ. ඒ වගේම නිවැරදි පිළිතුරක් නිවැරදි තොරතුරක් වෙන්න ඕනේ. පැහැදිලිද? ඒ වගේම තමයි තොරතුරක තවත් හොඳ ලක්ෂණයක් තමයි completeness. හරිද?
අපේ නැතිම දේ නේද මේ completeness අපි කියනවා පරිපූර්ණ බව කියලා. completeness කියලා කියන්නේ accuracy of the information is not just enough, not completed. okay ඒ කියන්නේ තොරතුරු සම්පූර්ණ නැද. උදාහරණයක් විදිහට මම කියනවා මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට යන්න කියද්දි ගිහිල්ලා ඉවරයි නේද? ඒතර මෙතෙන්ට යන්නේ මොකටද? මොකද්ද මම ගිහින් එතන කරන්න ඕනේ? අහගෙන නෙමෙයි යන්නේ නේද? අපි කියන කළුව පාරපාන ගියා වගේ කියලා. අන්න ඒ වගේ කම්ප්ලීට් නැහැ. අපිට ලැබෙන්නේ තොරතුරු එපා. අපිට කියනවා මෙන්න තියනවා මෙන්න කෝස් එක මෙන්න මෙතන තමයි කෝස් එක තියෙන්නේ. හරිද? මෙතන තියෙන්නේ මේ නෙළුම් පොකුණේ කෝස් එක තියෙන ඕල්ට් එන්න කියලා. හැබැයි ඔයාලා දන්නේ නැහැ කවද්ද තියෙන්නේ කීයට තියෙන්නේ කවුද කරන්නේ ලෙක්චරර් ඒ කිසිම දෙයක් ඔයා දන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ද සහභාගී වෙන්න. ඒ තොරතුරු කොච්චර වටින වුණත් ඒ කෝස් එක අපිට කොච්චර වටින වුණත් අපිට එතෙන්ට වැඩක් නැහැ. මොකද තොරතුරු සම්පූර්ණ නැති නිසා. පැහැදිලිද? ඉතින් අපි කතා කරනවා timeliners. Timeliners කියලා කියන්නේ කාලීන බව. Information should be communicated in time so that receiver of the information has enough time to decide the appropriate actions. For example, the 2004 the tsunami has come. Okay? 2004 දී tsunami ආවා. දැන් හිතන්න 2004 tsunami එද්දී tsunami එකට කලින් කිව්වනම් හරි ඔන්න තව ටිකකින් tsunami එනවා ඔයාලා ආරක්ෂිත ස්ථානවලට යන්න. එහෙම කිව්වනම් මිනිස්සු එකෙන් බේරෙනවා. හැබැයි අපි tsunami ඇවිල්ලා ගියාට පස්සේ කියනවා අපිට tsunamiයක් ආවා. මෙන්න මේ වගේ දෙයක් වුණා. හැබැයි අපිට ප්‍රයෝජනක් තියනවද? නෑ ඇවිල්ලා ගිහිල්ලා ඉවරයි විනාශයක් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒ තොරතුරේ වටිනාකමක් නැහැ. මොකද ඒක හැමෝම දැන් දන්න දෙයක්. ඒතර timeliners කියලා කියන්නේ the information should be valuable and the time it should be come in the on time, and also the information has enough time to decide appropriate decision or the action. අපිට action එකක් ගන්න time තියලා තමයි information එක ලැබෙන්න ඕනේ. අන්න එහෙම එකකට අපි කියනවා timeliners කියලා. clear? The reliability කියලා අපි සිංහලෙන් කියනවා මේ විශ්වාසනීයත්වය වගේ විශ්වාසනීයත්වය. ඒතර විශ්වාසනීයත්වය කියලා කියන්නේ reliable information if information that you can rely on the being the correct. okay? ඒ කියන්නේ මේ විශ්වාසනීය ප්‍රභවයන්ගෙන් ලැබෙන මේ තොරතුරු වල විශ්වාසනීයත්වය ඉහළයි කියලා අපි කියන්නේ. දැන් හිතන්න social media එකේ තියෙන එකම news එක ඔයාලගේ අපි කියන්නේ මොකද ජනමාධ්‍ය. හරි? ඒකෙත් තියෙන එකම තොරතුරු. හැබැයි ඔයාලා තාමත් පොඩ්ඩක් අර වැඩි first priority දෙන්නේ ජනමාධ්‍ය පැත්තට නේද? අපි සමාජ මාධ්‍ය පැත්තෙන් පොඩ්ඩක් මේක ඇත්තද කියලා පොඩි doubt එකක් අපිට දැනෙනවනේ. ඒ reliability එක තමයි ඒක issue එක තියෙන්නේ. අපි reliability කියන්නේ අපි පොඩ්ඩක් අර මේ අපිට data එක ලැබෙන source එක ගැන consider කරනවා. අපිට data එක ලැබෙන source එක කොච්චර දුරට අපිට trustworthyද කියන එක අපි consider කරනවා. ඉතින් එතකොට අපි ගොඩක් වෙලාවට තාමත් ජනමාධ්‍ය එක්ක අඳුරු කරනවා වැඩි. තොරතුරු හරියටම දැන් අපි සාමාන්‍යයෙන් social media වල information එකක් දැක්කම ටක් ගාලා ගිහලා TV එක දාලා බලනවා නේද? ආයෙක ඕකේද? ඒක ඇත්තද කියලා. ආයෙ කියන්නේ තාමත් අපි ජනමාධ්‍යත් එක්ක depend වෙනවා. පැහැදිලිද? ඊළඟට accessible කියලා කියන්නේ අපි කියනවා ළඟා වීමේ හැකියාවක් තියෙන්න ඕනේ. නැත්නම් ප්‍රවේශ වීමේ හැකියාවක් තියෙන්න ඕනේ. Accessible information that is stored in a way that can be easily accessed at any time. If we refer back to the example of looking sales figures on the cash register at any time of the day, having the feature of the printing out the current sales as a cash register, means that is no information is accessible. If we look one hour process after sales figure and print them into the then is in the process would not be easily accessible. Clear? If I needed to get that print out from that system, but system takes 1 hour to produce that information. Is it accessible? No, it can't accessible. Very, very weak system. හරි අපි මොකක් හරි reply එකක් කියවල දැන් හිතන්න මම ඔයාලට email එකක් එවනවා. ඔයාගේ respond එක මට එන්නේ මේ සතියකට විතර පස්සේ. Is it accessible? වැඩක් නැහැ. ඉතින් මට සතියකට පස්සේ ඔක ඇවිල්ලා ගන්න පුළුවන් නේද? No. When we are making the computer system or any system, the information should be the accessible. ඔයාට access කරන්න හැකියාව තියෙන within 1 hour. ඔයාට 1 hour යනවා නම් ඒ report එකක් generate කරන්න තේරුම් නැහැ system එකේ. generate system එක log වෙච්ච ගමන් ඔයාට මොන හරි data එකක් ඕන නම් ඒකේ ලබා ගැනීමේ හැකියාව මේ මොහොතේ තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි කියනවා ඒක accessible නෑ කියලා. Clearද?
හරි. එතන අපි කතා කරන්නේ මේ අවසාන part එකේ specification of the personal computing. Specification එකක් කියලා කියන්නේ මේ list of the key components that make up the computer. Main key components of the computer we are going to identify as the computer specification. ඔයා පරිගණකයක් ගන්න යද්දි පරිගණකයක් බලද්දි මොනවාද පරිගණකයේ බලන්න ඕන දේවල්? Clock speed of the processor, capacity of the clock speed of the RAM, capacity and speed of the hard disk, type එක, sizes, resolution, and the resolution of the monitor, the motherboard. These things you have to identify. Why you are going to check that motherboard? So motherboard consists of the ports. No, some ports are already expired. For example, PS2 ports are there. So still we are not going to use the PS2 ports. Currently we are using the USB ports. No, if you are taking the motherboard has a PS2 port is useless because you haven't any mouse or keyboard. You can't connect to the PS2 port. No? The latest mouse and keyboards consist with that USB ports. If your motherboard has a PS2 port, what will happen? It's not useful for us. So that's why you have to check your motherboard. Is it valuable or not? So these things you have to consider about when buying the computer. And the next part here, the operating system. So when we are purchasing operating system, you have to identify these things. Generally, purchase with an operating system pre-installed. Some computers are come with the operating system. Some are not coming with that. The price can be changed. Some are the embedded operating system, the computer with that operating system, the price is high. If the hardware is there but no operating system, the price is low. So you have to decide what would you going to be. Purchasing the considerations, consider the following points of the purchasing PCs. Or PC එකක් ගන්න යනකොට ඔයා මොනවද consider කරන්නේ? හරිද? What are the intended use of the PC and the will chosen specification fulfill the requirement? Okay? ඔයා computer එකක් use කරලා PC එකක් mean පුතා මෙතෙන්දි mention කරලා තියෙන්නේ computer එකක් කියන එක. ඒ computer එකක් ඔයා මිලදී ගන්නවද බලන්න ඕනේ. පරිගණකය මේ ඔයාගේ targets achieve කරන්න පුළුවන් එකද? ඔයා you are the game player. So you have only 2 GB RAM with computer. It's not enough no. එතකොට ඔයාගේ achieve ඔයාගේ target එක fulfill වෙන්නේ නැහැ. It's useless. Clear? So another thing you have to consider about them, is the PC compatible with existing computer hardware and the software? Okay. So you are going to bring the PC. So it should be compatible with existing computer hardware. So for example, you have the kind of the mouse and the keyboard. Okay. You are going to buy only the PC. So what happens? You are going to buy a PC with that another ports. So you can't connect those ports, those devices to that port. So there's things. So you have to remove that parts and you have to bring new things again and again. It's very useful thing. No? So useless thing. Because when considering or when buying a computer or the PC, you have to consider and you have to identify is it compatible with the existing computer hardware. And next thing is the technical support or service satisfactory. Technical support service satisfactory. Sometimes the service will okay. For example, you are buying the computer part from the shop. The shop is given you the technical support. If it is if you satisfied that technical support, you can buy from there. If not, ignore it. Okay, and you have to consider the warranty also. Warranty some will give 6 months, some will give 1 year, 2 year. Likewise, they will give the warranty also. You have to identify those things. අද operating system එකක් ගත්තාම OS එක මොනවද කියලා බලන්න ඕනේ. OS එක සමහර computers වල install කරලා එනවා, සමහර ඒවා install කරලා එන්නේ නැහැ. ඉතින් ඒ වගේ දේවල් ඔයාලට බලන්න වෙනවා. ඊට අමතරව ඔයාලා පරිගණකයක් මිලදී ගනිද්දී ඔයා බලන්න ඕනේ ඔයාලගේ දැන් තියෙන මේ පරිගණකයත් එක්ක පරිගණකයේ බාහිර මේ දුඩාංගත් එක්ක මේ ගන්න පරිගණකයේ සම්බන්ධ කිරීමේ හැකියාවක් තියෙනවද? එතකොට මොනවාද ඔයාට ඔයාගේ ටාගට් එක achieve කරන්න පුළුවන්ද මේ පරිගණකය අරගෙන? ඔයාට ඕනේ ගේම් ගහන්නද නැත්නම් ඔයාට මොනවා Photoshop වගේ දෙයක් කරන්නද? ඉතින් එහෙමනම් ඔයාගේ අවශ්‍යතාවයේ සරලන පරිගණකයක් ගැනීමේ හැකියාව වසතු වෙන්න ඕනේ. ඒ වගේම ඒකේ මිල ගණන් බලන්න ඕනේ. ඒ වගේම තමයි ටෙක්නිකල් සපෝට් එක ඒගොල්ලෝ දෙනවද නැද්ද කියන එක බලන්න ඕනේ.
ඒ වගේම පරිගණකයේ වොරන්ටි එක බලන්න ඕනේ. ඉතින් මෙන්න මේ දේවල් බලලා තමයි ඔයාලා පරිගණකයට යන්න ඕනේ. මොකද ලොකු ගාණක් වියදම් කරන නිසා අපි ඒකට. ඒ වගේම application software ගත්තාම if you choose to purchase any application software for the personal computer, select never compatible versions for your operating system and the computer hardware. පරිගණකයකට ඔයාලා application software එකක් download කරනවා නම් definitely you have to think about your operating system. ඔයාගේ operating system එක වගේම ඔයාගේ hardware එතකොට ඔයාගේ තියෙන හැම දෙයක් ගැනම consider කරන්න ඕනේ. ඔයාගේ තියෙන්නේ පරණ computer එකක් but ඔයා download කරන්නේ latest version එකක් software එකේ game එකේ. but ඔයාගේ latest එක අරගෙන run වෙන්නේ නැහැ. ඉතින් බොරුවට download කරලා වැඩක් තියනවද? තේරුමක් නැහැ. තමන් බලන්න ඕනේ හැමතිස්සෙම තමන් ඩවුන්ලෝඩ් කරනවා නම් හරි තමන් ඉන්ස්ටෝල් කරනවා නම් හරි තමන්ට ගැළපෙන software එකක් තමන්ගේ මැෂින් එකට ගැළපෙන එකක් software එක ඩවුන්ලෝඩ් කරන්න. ඒකයි හැම software එකකම versions එන්නේ. සමහර ඒවා තියෙනවා මේ version එක තියෙන්නේ Windows 10 වලට. මේක තියෙන්නේ Windows 11 වලට. මේක තියෙන්නේ Windows 7 වලට. likewise ඒකල එහෙම දෙනවා. එහෙම දෙන්නේ තමන්ට හරිම version එක choose කරගන්න. okay. අපි ඊළඟට කතා කරනවා antivirus software කියන්නේ මොකක්ද කියලා. Antivirus software should be installed on the personal computer, configured to automatically update and scheduled to run regular scans. You may install either a free subscription based or antivirus source. antivirus software එකක් භාවිතා කරලා ඔයාට පුළුවන්කම ලැබෙනවා පරිගණක වෛරස් වලින් ආරක්ෂාවක් ලබා ගන්න. පරිගණකයේ වෛරස් කාඩ් එකක් දැම්මට වැඩක් නැහැ. මේක නිරන්තරයෙන් අප්ඩේට් කරන්න ඕනේ. ආවත් කාලීන කරන්න ඕනේ. ඒ වගේම තමයි ඒ අදාළ දේවල් අදාළ ස්කෑන්ස් කරලා ඉවරලා ඔයාලා අයිඩෙන්ටිෆයි කරගන්න ඕනේ පරිගණකයේ මොන මට්ටමේද මේ වෙනකොට පවතින්නේ කියලා. හරිද? ඉතින් මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි අපි මේ පාඩමේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මේ කොටසේ කතා කරා දත්ත හා තොරතුරු කියන්නේ මොනවද? තොරතුරුක ලක්ෂණ මොනවද? ඒ වගේම තමයි පරිගණක ස්පෙસિෆිකේෂන් නම් පරිගණක පිරිවිතර කියන්නේ මොනවද? පරිගණකයක් මිලදී ගනිද්දි ඔයාලා සලකන්න ඕනේ කරුණු මොනවද? එතකොට යෙදුම් මුදුකාංග, ප්‍රතිවර්ෂ මුදුකාංග මෙන්න මේ වගේ දේවල් ටිකක් අපි මේ කොටසේදී කතා කරා. ඉතින් ඔයාලට තේරුණා කියලා හිතනවා. ඔයාලට මේ කොටස තේරුණා නම් පහලින් මේ වීඩියෝ එක ලයික් කරන්න, මේකට කමෙන්ට් කරන්න, මොනවා හරි ඔයාලා නොදන්න දේවල් තියෙනවා නම් ඔයාලා පහල කමෙන්ට් වලින් දාන්න. අනිවාර්යෙන්ම අපි ඒකට උත්තර දෙනවා. මොකද හැකි ඉක්මනින් සිලබස් කවර් කරන්න අපිට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. මොකද ගොඩ දෙනෙක්ගේ ඉල්ලීම අනුව තමයි මේ වීඩියෝ සීරීස් එක කරන්නේ. ඉතින් ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් හැකි ඉක්මනින් මේක subscribe කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් දෙවනි පාඩමෙන් හම්බ වෙනකන් GIT syllabus එකේ දෙවනි පාඩමෙන් ඔයාලව හම්බ වෙනකන් අපි මෙතනින් සමුගන්නවා. නිරන්තරයෙන් මේ සයිට් එකත් එක්ක රැඳී ඉන්න කියලා ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. Thank you.